පන්දු රැකීමක නිරත වෙමින් ධුවන්තරි දැවීම් යාමකට හසුරු කරනු ලැබුවා. නේටිව් ස්ක්‍රීන් එකෙන් විසින්. ඒ අනුව හතරවන කඩුල්ල දැවී යනවා. මුල් සරුත් තමන්ගේ ඉන්න සටහන් කරගෙන පළමු පන්දුවට මුහුණ දීමට සූදානම්. නැවතත් පාරක් එල්ල කරනවා, නමුත් ෂෝට් එක්ස්ට්‍රා කවර් හි ක්‍රීඩකයන් රඳවා සූදානම් පන්දු යවීම සඳහා. මේකත් පාරක් එල්ල කරනු ලබනවා. මිඩ් ඔන් කලාපය හරහා එසේ වෙතත් එක ලකුණක් සඳහා පැති මාරු කර ගන්නවා. දෙවෙනි ලකුණත් ලබා ගැනීමටයි සූදානම්. ලකුණු 112ක් දක්වා ඉහළ යනවා. කඩුලු හයක් දැවී අවසానයි. එක ලකුණක් සඳහා පැති මාරු කරගත්තා. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 85යි. කඩුලු පහයි. ඉහළින්ම පන්දු පාර එවර රැක ගැනීමට හැකියාවක් නෑ. ලකුණු 6යි. සරෝජ්‍ය පිත්තෙන් එම ලකුණු 6 ලබා ගැනීමත් සමග මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 91ක් දක්වා ඉහළ යනවා. වයඹ ටස්කර්ස් කණ්ඩායමේ කඩුලු පහක් දැවී අවසානයේදී. නාසවන පන්දු වාරයයි ක්‍රියාත්මක වෙමින් තිබෙන්නේ. ලකුණු 91යි කඩුලු පහයි. නැවතත් පන්දු යැවීම සඳහා. තවත් එක නම් තවත් ඉහළින්මයි ලකුණු පන්දු පහර ලකුණු හයයි. තවත් ලකුණු හයක් එකතු වෙනවා මුල් ලකුණු සංඛ්‍යාවට. ඒ අනුව ලකුණු සංඛ්‍යාව ලකුණු 7 දක්වා ඉහළ යනවා. 97යි කඩුලු පහයි. පිට පිට දැවැන්ත හය පාරවල් දෙකක් එකතු කරමින් තමන්ගේ මුල් ලකුණු සංඛ්‍යාව ඉහළ දැමීමට ඒමට උත්සුක වෙනවා මේ අවස්ථාවේදී. 16 වෙනි පන්දු ඕවරේදී දැඩි ප්‍රහාරයකට ලක් වෙනවා. අමීර් විසින් යවනු ලබන්නේ. සූදානම් පන්දුවල පාර දීම. එවර පන්දු පාර ඉහළින්ම ලොෆ්ට් ඩවුන් ඩ්‍රයිව් පාරකින් ලකුණු හයක් වාර්තා කර ගන්නවා. අවශ්‍යම මොහොතේ ක්‍රියාත්මක වෙනවා සරු. අවසාන පන්දු වාරයේ පළමු පන්දුවේ ප්‍රතිඵල නෙලා ගන්නවා. ලකුණු හයක් වාර්තා කර ගන්නවා. ලකුණු හයත් සමග මුල් ලකුණු සංඛ්‍යාව 120 දක්වා ඉහළ යනවා. ටස්කර්ස් කණ්ඩායමේ කඩුලු හයක් දැවී අවසානයි. අවසාන පන්දු වාරය ක්‍රියාත්මක වෙන්නේ සමීර් විසින්. තවදත් දෙවන පන්දු යැවීම සඳහා තිබෙනවා. තවදත් තවත් පන්දුවක් ඉහළින්ම එල්ල කරනවා මේ අවස්ථාවේදී. නමුත් උඩ පන්දුවක් රැක ගැනීමට සමත් වන්නේ නෑ. මේ අවස්ථාවේදී පන්දුව ගිලිහී යනවා. තවත් ලකුණු හතරක් වාර්තා කර ගන්නවා. චාරුත් විසින්..